හායි යාළුවනේ, ලිහන්සා ඔන්ලයින් ස්ටෝර් එක ඔයගොල්ලෝ හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අද මම වීඩියෝ එකකින් ඔයාලට ඇඳුම් කීපයක් ගේනවා. හරිම ක්වොලිටි ඇඳුම්. ඇත්තටම කිව්වොත් මේක අපි ස්ටොක් එකක් ගෙනල්ලා විකුණලා ඉවර වෙලා හැම අයිටම් එකකින්ම සුළු ප්‍රමාණයක් ඉතුරු වෙලා තියෙන එකක්. ඒ කියන්නේ කෑලි තුනක් හතරක් වගේ ඉතුරු වෙලා තියෙන ඒවා. අපි වීඩියෝ එකකින් ඇඳුම් සෙල් කරන දෙවෙනි වතාව මේ. අපේ ව්‍යාපාරය කෙරුණට අපි වීඩියෝ හරහා, ඒ කියන්නේ ඔන්ලයින් හරහා ඇඳුම් සෙල් කිරීම ආරම්භ කරලා තිබුණ නැහැ. ඒක ඉතින් මේ ලංකාවේ තමයි ඒක ඇත්තටම පටන් ගත්තේ. ඉතින් මීට පස්සේ අපි ලොකු ස්ටොක් එකක් ගෙනාම ඔන්ලයින් හරහත් ඒකේ වීඩියෝ අප්ලෝඩ් කරලා ඔන්ලයින් හරහත් විකුණන්න බලාපොරොත්තු වෙනවා. දැන්ට නම් තියෙන්නේ පොඩි ප්‍රමාණයක්. ඉතින් වැඩි කතා නැතුව බලමු අද මොනවද තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මේ මම පෙන්නන ටී-ෂර්ට් ෆ්‍රොක් එක. මේක මේ බලන්න. මේ මැටීරියල් එක පොප්කෝන් මැටීරියල් එකෙන් කරපු මේ ඇතුළ හරිම සුව පහසුයි. ඇතුළ එහෙම දාඩිය දාන්න එහෙම ප්‍රශ්න නැහැ. හරි ඇඟට සැහැල්ලු ඇඳුමක් ටී-ෂර්ට් ෆ්‍රොක් එකක්. දන හිස්ස ගාවට තියෙන්නේ අඟල් 36ක් 37ක් වගේ උසයි. මේ දෙපැත්තේ පොකට් දෙකක් තියෙනවා. ඊළඟට මේ ඉන ළඟ ඔයාලට පටියක් පේනවා ඇති. මෙතනින් ඇඩ්ජස්ට් කරලා අපේ ඇඟේ ගානට හදා ගන්නත් පුළුවන්. ටිකක් ඇඟට ලොකුවට බුරුල් අඳින්න කැමති කෙනෙකුට ඒක ඒ විදිහට අඳින්නත් පුළුවන්. ඉතින් මේ ෆ්‍රොක් එක යාළුවනේ ෆ්‍රී සයිස් එකක් එන්නේ. බස්ට් එක 28 ඉඳලා 36 වෙනකන් ඕන කෙනෙක්ට අඳින්න පුළුවන්. ඒ කියන්නේ 28, 30, 32, 34, 36, 38 ඉන්න කෙනෙකුට වුණත් මේක කිසි ගැටලුවක් නැතුව අඳින්න පුළුවන්. 26, 38 ඕන කෙනෙක්ට අඳින්න පුළුවන් මේ ගවුම. මේකෙන් කෑලි තුනයි තියෙන්නේ. මේ ඔයාලට දැන් මං පෙන්නන කලර් එක. ඊළඟට මෙන්න මේ ලස්සනම ලස්සන කලර් එක. මේක ටිකක් ඩාර්ක් පාටට හුරු කලර් එකක්. ඩාර්ක් බ්‍රවුන් කියන්නත් බෑ, මෙරුන් පාට වගේ යාළුවනේ. ඒ හුරු කලර් එකක්. ඊළඟට මෙන්න මේ කලර් එක. මේක නම් අහස් නිල වගේ. අහස් නිලට හුරු කලර් එකක්. ඉතින් මේකෙන් තියෙන්නේ මෙන්න මේ කෑලි තුන විතරයිමයි. මේ එකක් ඔයාලට ගන්න පුළුවන් 1800කට ඩෙලිවරි කරනවා. පෝස්ට් ඔෆිස් එක හරහා වගේම කුරියර් හරහත් කරන්න පුළුවන්. පෝස්ට් ඔෆිස් එකේ කරනකොට පොඩ්ඩක් අර කිලෝ ගානට ගන්න හන්ද ඩෙලිවරි චාර්ජ් එක පොඩ්ඩක් අඩුයි. ඔයාලා කැමති විදිහට කරලා දෙන්න පුළුවන්. ඊළඟට මම මෙන්න මේ පෙන්නන මේ ෆ්‍රොක් එක, මේක ටී-ෂර්ට් ෆ්‍රොක් ඩිසයින් එකටම ආපු එකක්. ඒකේ නම් මේ ෂර්ට් කොලර් එක තියෙනවා. අත මෙන්න මේ විදිහට තියෙනවා. බටන් එකක් දාලා ලස්සනට අත තියෙනවා. පොකට් එකක් තියෙනවා. ටූ ටෝන් එකකින් එන්නේ. මේක නම් ඔරෙන්ජ් කලර් එකටයි බ්‍රවුන් කලර් එකයි දෙක මිශ්‍ර වෙච්ච පාටක්. මේකෙත් යටින් කර්ව් එකක් ඇවිල්ලා මේකත් අඟල් 37ක් වගේ තමයි උපරිම උස තියෙන්නේ. ෂෝට් ෆ්‍රොක් එකක්. දන හිස ගාවට විතර, දන හිස චුට්ටක් පල්ලෙහාට වෙන්න වගේ, දන හිස ඔය හරියට වගේ තියෙන ගවුමක්. මේකෙත් කෑලි තුනයි තියෙන්නේ යාළුවනේ. මේ ගවුමකුත් ඔයාලට 1800යි වෙන එක ගවුමක්. මේකෙන් තියෙන කෑලි තුනයි. ඔයාලට මම මෙන්න මේ පෙන්නන පාටයි. මේකත් ෆ්‍රී සයිස් එකක් යාළුවනේ. මට ෆ්‍රී සයිස් මේකේ ලාජ් කියලා ගහලා තිබුණට මේ ලාජ් XL කියලා ගහලා තියෙනවා. මගේ ළඟ මේ ඉතුරු වෙලා තියෙන කෑලි තුන නම් තුනම XL. XL කිව්වට මේකත් 28 ඉඳන් මේ බලන්න යාළුවනේ. UK size 14 කියලාත් ගහලා තියෙනවා මේකේ. මේ XL UK size 14. ඒ වුණාට මේකත් බස්ට් එක 28 වගේ කෙනෙක් ඇන්දොත් ටිකක් ලූස් එකට තියෙයි. ඒ හන්දා බස්ට් එක 30, 34, 36 වගේ අයට නම් ලස්සනට තියෙයි. ඒක හන්දා බස්ට් එක 30, 34, 36 අය මේ ඇඳුම ගෙන්න ගන්න කියලා කියනවා. මම මේ ඇඳුම ඇඳපු ෆොටෝස් ඔයාලට වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කලින් උඩින් දාන්න බලන්න. කෑලි තුනයි තියෙන්නේ. එක ගවුමක් 1800යි. මේ දැන් පෙන්නන කලර් එකෙන් එකකුයි. ඊළඟට මෙන්න මේ ඩාර්ක් ග්‍රීන් එකයි බ්ලැක් එකයි එකතු වෙච්ච කලර් එකෙන් ඇඳුම් දෙකක් තියෙනවා. සේරම ඇඳුම් ඒකෙනුත් තියෙන්නේ තුනයි යාළුවනේ. ඊළඟට මම මෙන්න මේ පෙන්නන මේ ගවුම මේකත් යාළුවනේ මේ බලන්න ෂර්ට් කොලර් එක දාලා තියෙනවා. අත වැලිමිට ගාවට දිගට තියෙනවා. මේ අත වැලිමිට ගාවට දිගට තියෙන ෂර්ට් කොලර් එක දාලා තියෙන කොටු ඩිසයින් එකෙන් එන. ඊළඟට ඕපන් එක තියෙන්නේ මෙතනට විතරයි. මේ චූටි ඕපන් එකක් තියෙන්නේ ඔළුව දාන තැනට විතරයි. එතනින් එහාට මේ මෙතනින් ඊට පස්සේ මේ මෙතන ඉස්සරහින් චූටි ඕපන් එකක් තියෙනවා යටින්. යටින් කර්ව් එකක් තියෙන්නේ. මේ කර්ව් එකක් තියෙන්නේ යටින් මේ ගවුමේ. මේ බලන්න කර්ව් එක තියෙන්නේ. කර්ව් එක පටන් ගන්න තැනින් චූටි ඕපන් එකක් තියෙනවා දෙපැත්තෙන්ම. මේක නම් ටිකක් තුන් කාලට වගේ එන ගවුමක්. දිග ඔව් තුන් කාලට වගේ එන ගවුමක් මේක. එතකොට මේකේ තියෙනවා කෑලි දෙකක් තියෙනවා. එකම XL size. XL කිව්වම මේක අඳින්න පුළුවන් 32, 34, 36. ඒ. ඒ ඒ වල ඉන්න අයට අඳින්න පුළුවන් මේ ගවුම. කෑලි දෙකක් තියෙන්නේ. තුන් කාලේ ගවුමක්. මේ ෆ්‍රොක් එක නම් යාළුවනේ රුපියල් 1850ක් වෙනවා. මෙන්න මේ බ්ලැක් කලර් එකයි මෙන්න මේ ඇෂ් කලර් එකයි තමයි මේ ෆ්‍රොක් එකෙන් තියෙන්නේ. ඊළඟට මම මේ මෙන්න මේ පෙන්නන මේ ෆ්‍රොක් එක, මේකත් ටී-ෂර්ට් ෆ්‍රොක් ඩිසයින් එකට ආපු හරිම ලස්සන ෆ්‍රොක් එකක්. මේක ටයි ඩයි ඩිසයින් එකට යන්නේ. හැබැයි හොඳම ක්වොලිටි ටී-ෂර්ට් රෙද්දට තමයි ටයි ඩයි කරලා තියෙන්නේ. මේ බලන්න, මේ බලන්න ඔයාලට පේනවා ඇති, මං ළඟටම කරලා පෙන්නන්නම්. මේ එහෙම එහා මෙහා පේන ගතියක්වත් ඇඟට අපහසු ගතියක්වත් නෑ. හරිම සැහැල්ලු ඇඳුමක් ඇඳගෙන ඉන්න. ඇත්තටම හරිම සැහැල්ලු ඇඳුමක් ඇඳගෙන ඉන්න. අත් දෙක චුට්ටක් විතර මේ වැලිමිට හරියටම නැතත් ඒත් චුට්ටක් දිගට විතර තියෙනවා. ඒ ලයින් හැඩයට ආපු ගවුමක්. අඟල් 40ක් විතර, අඟල් 40ක් 41ක් දිග තියෙනවා. මේකෙන් කෑලි දෙකක් තියෙනවා. එන්නේ ෆ්‍රී සයිස් එකත් ඒකත්. බස්ට් එක 30, 32, 34, 36, 38, 40 කෙනෙකුටත් අඳින්න පුළුවන්. මේක ස්ට්‍රෙච් වෙන මැටීරියල් එකක් හන්ද. මොකද ටී-ෂර්ට් රෙද්ද හන්ද ටිකක් ස්ට්‍රෙච් වෙනවා. එහෙම ඇඟට ෆිට් එක ස්ට්‍රෙච් වෙනවා කියලා ඇඟට ෆිට් එකට තියෙන්නේ නෑ යාළුවනේ. මේ ඉන හරියෙන් ලොකුවට තියෙන හන්ද කඩා හැලෙන ගතියට තියෙන හරි ලස්සන ඇඳුමක්. 30, 32, 34, 36, 38 අයට අඳින්න පුළුවන්. 28 කෙනෙකුටත් අරගෙන මෙහෙම දෙපැත්තෙන් චුට්ටක් හීන කරගත්තා නම් එයාලටත් අඳින්න පුළුවන්. නැත්තම් සාමාන්‍යයෙන් දැන් ඉන්නවා පොඩ ඇඟට ලොකුවට අඳින්න කැමති අය. එයාලට කිසි ගැටලුවක් නැතුව 28 කෙනෙකුටත් මේක අඳින්න පුළුවන්. 28, 30, 32, 34, 36, 36, 38, 40 ඕනම කෙනෙක්ට මේක අඳින්න පුළුවන්. මේ ගවුම වෙන්නේ යාළුවනේ 1800යි. මං යටින් WhatsApp number එක දානවා. WhatsApp number එක ඔව් මං කිව්වා යටින් දානවා යාළුවනේ. ඉතින් ඔයාලට පුළුවන් WhatsApp එක හරහා ඔඩර් දාගන්න. කාට හරි WhatsApp එක හරහා ඔඩර් එකක් දාලා මේ විස්තර පැහැදිලි මදි නම් ඔයාලා මගෙන් ඉල්ලුවොත් මෙන්න මේ ගවුමේ මේ තව දුරට විස්තර එහෙම ඇහුවොත් එහෙම මං ඔයාලට පුළුවන් විදියට ඒවට රිප්ලයි කරන්න බලනවා යාළුවනේ. කරන්නම් කොහොම හරි. මොකද ඇත්තටම බිසි. කොහොම හරි ඔයාලට ආයෙ තව තව තොරතුරු දැනගන්න ඕන නම් රිප්ලයි එකක් දාන්නම්, ෆොටෝ එකක් දාන්නම්. ආයෙත් මේ මගේ WhatsApp එක හරහා විමසීමක් කරොත් මේ ගවුමත් 1800 යාළුවනේ. කෑලි දෙකයි තියෙන්නේ. ඔයාලට මම මේ පෙන්නන ඔරෙන්ජ් බ්ලැක් ඒ මිශ්‍ර වෙලා ගියපු ඒ කලර් එකෙන් ඇඳුමයි. මෙන්න මේ රෙඩ් පින්ක් ඇෂ් කලර් එක මික්ස් වෙලා තියෙන ටයි ඩයි ඩිසයින් එකට ගියපු මෙන්න මේ ලස්සන ඇඳුමයි විතරයි. ඒ ඇඳුම් වලින් තියෙන්නේ ඒ දෙක විතරමයි යාළුවනේ. ඊළඟට මෙන්න මේ ලස්සන බ්ලවුස් එක තියෙනවා. සුදු බ්ලවුස් එකක්. අත් දෙක නම් දිගටම තියෙනවා යාළුවනේ. ඒකේ මේ බලන්න. අත් දෙක දිගයි. එම්බොයිඩර් වර්ක් එකක් ගිහිලා තියෙනවා. මේ බලන්න වර්ක් එක. හරිම ලස්සන වර්ක් එකක්, එම්බොයිඩර් වර්ක් එකක්. අත් දෙක දිගට තියෙන සුදු පාට ලස්සන බ්ලවුස් එකක්. පීසස් දෙකක් තියෙනවා. එකක් ලාජ් අනිත් එක XL. Large එක බස්ට් එක 28 30 32 කෙනෙකුට කිසි ගැටලුවක් නැතුව අඳින්න පුළුවන්. මේ නිල් පාට මම පෙන්නන මේ නිල් පාට එක තමයි ලාජ් එක. අනිත් එක XL එක. XL එක 30 32 34 කෙනෙකුට අඳින්න පුළුවන්. පීසස් දෙකයි තියෙන්නේ. මේක බ්ලවුස් එකක් 1550ක් වෙනවා යාළුවනේ. හරිම ක්වොලිටි මැටීරියල් එකක්. මම රෙද්ද ළඟට පෙන්නන්නම් ඔයාලට. මේ බලන්න මැටීරියල් එක. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ මම පෙන්නන මේ බ්ලූ කලර් එකයි ඒක ලාජ්, මේ පෙන්නන පින්ක් කලර් එක. මේ පෙන්නන පින්ක් කලර් එක මේක XL blouse එක. 1550 වෙන්නේ එකක්. ඊළඟට මම මෙන්න මේ පෙන්නන දිග ස්කර්ට් එක. දිග ස්කර්ට් එකක්. මේ බලන්න ඉන. හරිම ක්වොලිටියට මහලා තියෙනවා ඉන. බලන්න මේ ඇඟට මේ බලන්න ස්කර්ට් එක. මේ රෙද්ද ස්කර්ට් එකේ පේනව නේද? චුට්ටක්වත් එහා මෙහා පේන්නේ නැති හොඳ ඝන රෙද්දකින් කරලා තියෙන මේ තමයි ඩිසයින් එක. මේ බලන්න. මෙන්න මෙතන කොනේ ඉඳන් මේ බලන්න, ඕ බලන්න. හොඳට ඉඩ පහසු තියෙන හොඳ ස්කර්ට් එකක් මේක. මේකෙන් මේ ඩිසයින් එකෙන් කෑලි දෙකක් තියෙනවා. මේක බ්ලැක් කලර් එක. මේ බ්ලැක් කලර් එකයි මෙන්න මෙහා පැත්තෙන් පේන බ්‍රවුන් කලර් එකයි තමයි මේ ඩිසයින් එකෙන් තියෙන ස්කර්ට් දෙක. මේක ස්කර්ට් එකක් 1800ක් වෙනවා. මේ පාටයි මෙන්න මේ පාටයි තමයි තියෙන්නේ. මේ තමයි හොඳට ලොකු ඉඩ කඩක් තියෙනවා මේ ස්කර්ට් එකේ. ඊළඟට මම මෙන්න මේ පෙන්නන සුදු පාට ස්කර්ට් එක. මේක යාළුවනේ හරිම ලස්සන, හරිම ලස්සනයි මේ ස්කර්ට් එක. ඉන්න මම ළඟට මේකේ රෙද්ද පෙන්නන්නම් ඔයාලට. මේ බලන්න මේ රෙද්ද, මේ. ඔයාලට පේනවා ඇති මැටීරියල් එක. හරිම ක්වොලිටි මැටීරියල් එකක්. ඒ වගේම මං අර ඉස්සෙල්ලා පෙන්නපු සුදු බ්ලවුස් එක. මේ මැටීරියල් එකට හරි ලස්සනට ගැලපෙනවා. බලන්න මේ බ්ලූ කලර් ස්කර්ට් එක. බ්ලූ කලර් ස්කර්ට් එකට අපි අර කලින් පෙන්නපු බ්ලූ කලර් බ්ලවුස් එක. අර බලන්න යාළුවනේ කොච්චර ලස්සනට මැච් වෙනවද කියලා මේ බලන්නකෝ මේ. හරි ලස්සනට මැච් වෙනවා. ඉතින් මේ ස්කර්ට් එකෙන් පීසස් 4ක් තියෙනවා. ඒකත් අරක වගේම හරිම ක්වොලිටියට මහලා තියෙන ස්කර්ට් එකක්. මේ බලන්න මේකෙත් ඉන යාළුවනේ. ඔයාලට පේනවා ඇති. මේ බලන්න ක්වොලිටි එක, ඉන මහලා තියෙන ක්වොලිටි එක. මේකත් හරිම ඕන මහත කෙනෙකුට අඳින්න පුළුවන් විදිහට මේ බලන්න මම ඔයාලට වට ප්‍රමාණය පෙන්නන්නම්. මේ බලන්න මේ මෙතන ඉඳන් මේ කොච්චර ලොකු ඉඩකඩක් තියෙනවද කියලා ඔයාලට පේනවා ඇති. මේ මෙතන ඉඳන් බලන්න යාළුවනේ ලස්සනට රවුමට හොඳ ලොකුවට තියෙනවා ඕන මහත කෙනෙක්ට අඳින්න පුළුවන්. පීසස් 4යි තියෙන්නේ මේ මං පෙන්නන බ්ලූ කලර් එක. ඊළඟට මේ තියෙන්නේ ඒකේ රෙඩ් කලර් එක. ඊළඟට මේ තියෙන්නේ බ්‍රවුන් කලර් එක. බ්‍රවුන් කලර් එකෙන් 2යි, රෙඩ් කලර් එකයි, බ්ලූ කලර් එකෙන් එකයි තියෙන්නේ. මේ ස්කර්ට් එකකුත් 1800ක් වෙනවා යාළුවනේ. ඒකෙනුත් පීසස් 4යි තියෙන්නේ..